ආයුබෝවන් යාළුවෝ ඔක්කොටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔන්න ලස්සන සින්දුවක් අද රෙකෝඩ් කරා අපේ තිම්ම මල්ලිගේ අලුත්ම සින්දුව. ලස්සන ගීතයක් අපේ ධම්මවිහාරි හාමුදුරුවෝ තමයි ලිව්වේ. ඔන්න අද රෙකෝඩින් එක කරා. ඉදිරියේදී ලස්සන සින්දුවක් ඔයාලට බලන්න පුළුවන්. සමාජ මාධ්‍ය හරහා TikTok, Facebook, YouTube හරහා අපි ඒ සින්දුව අරන් එනවා ඔයාලට. ඉතින් ඒ ගීතයත් ආදරෙන් වැළඳ ගනී කියලා ඔයාලා මං හිතනවා. ඉතින් අපේ තිලන මල්ලිගේ ගීතය බලන්න බලාපොරොත්තු වෙන් ඉමු. මල්ලි වචනයක් කතා කරමු ඒ ගැන. ඔව් මාත් හිතුවේ නෑ මෙච්චර ලස්සනට වැඩක් කරගන්න පුළුවන් වේවි කියලා. මම අපේ රංගయ్య තමයි මියුසික් කරේ. අපේ හාමුදුරුවෝ ධම්මවිහාරි හාමුදුරුවෝ තමයි ලිරික්ස් ලිව්වේ. ඉතින් ඉස්සරහට ඒ සින්දුව රිලීස් කරනවා. ඔයාලා ඒක බලලා අපේ TikTok වලට ඉස්සෙල්ලාම දානවා. අපි TikTok හරහා අපිට අපේ ගීතය ගොඩක් ප්‍රොමෝට් කරන්න බලනවා. ඉතින් මේ යාළුවෝ ඔක්කොම නේද හාමුදුරුවෝ? මේ වැඩේ ඉස්සරහට අරන් යන්න කියලා ආදරෙන් ඉල්ලනවා. හාමුදුරුවෝ වචනයක් කතා කරමු. ඔව්. ඇත්තටම මේ අපේ තිලන මල්ලි ලස්සන වැඩක් කියලා ලස්සන වොයිස් එකක්. ඒකටම මැච් වෙන අපේ රංගయ్య මියුසික් නම් රංග තමයි. ආයේ කියන්න දෙයක් නෑ. මියුසික් ටික ලස්සනට වැඩේ කරලා දුන්නා. වචන ටිකක් ලස්සනට ආවා. තිලන මල්ලි ලස්සනට ගායනා කරා. ඉස්සරහට ලස්සන වැඩක් ලස්සන විදිහට ඔයාලට බලන්න පුළුවන්. හැම දෙනාටම සුබ දවසක්.